සුබ දවසක් කියලා පිළිගන්නවා ඔය කට්ටිය හැමෝම අපේ YouTube channel එකට. අද අපි කතා කරන්න යන්නේ content creators ලට වැදගත් වෙන වෙබ්සයිට් එකක් ගැන. මේ වෙබ්සයිට් එකේදී ඔයාලට පුළුවන් ඔයාලට අවශ්‍ය ඉමේජ් එකක බැක්ග්‍රවුන්ඩ් එක රිමූව් කරගන්න. එහෙනම් දැන් අපි බලමු මේ බැක්ග්‍රවුන්ඩ් රිමූව් කරන වැඩේ කොහොමද කරන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලා යන්න ඕනි ඔයාලගේ Google Chrome එකට. Google Chrome එකට ගියාට පස්සේ ඔයාලා සර්ච් බාර් එකේ සර්ච් කරන්න removal.ai කියලා සර්ච් කරලා එන්ටර් ඔබන්න. දැන් ඔයාලා අර වෙබ්සයිට් එකේ පහළ එහාට ගිහිල්ලා ඔයාලා upload your image කියලා අන්න ක්ලික් කරන්න. ඊට පස්සේ දැන් තියෙන්නේ ඔයාලට ඔයාලගේ බැක්ග්‍රවුන්ඩ් රිමූව් කරගන්න අවශ්‍ය ඉමේජ් එක සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරලා ඕපන් ඔබන්න. දැන් ඔයාලට ඉතාමත් ඉක්මනින් ඔයාලා දැන් අප්ලෝඩ් කරපු ඉමේජ් එකේ බැක්ග්‍රවුන්ඩ් එක රිමූව් කරලා එනවා. ඔව් දැන් ගොඩක් ඉක්මනට ආවා. දැන් ඔයාලට තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා මේ බැක්ග්‍රවුන්ඩ් රිමූව් කරපු ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න. දැන් ඔයාලට පේනවා මෙතන ඒ ඉමේජ් එක ඩවුන්ලෝඩ් වුණා කියලා. දැන් අපි බලමු මේක ඕපන් කරලා. ඔයාලට පේනවා මේ ඉමේජ් එකේ හොඳ ක්වොලිටියට බැක්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා තියෙනවා කියලා. එහෙනම් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් කිසියම් දෙයක් ඉගෙන ගත්තා කියලා වගේම මේ වෙබ්සයිට් එක ඔයාලාට ලොකු ප්‍රයෝජනයක් වෙයි කියලා. එහෙනම් ඔයාලා අමතක නොකර අපිව සබ්ස්ක්‍රයිබ් කරලා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ලයික් කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.